හෙලෝ යාළුවනේ, ඉතින් අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ මේ YouTube channel එකට. මං හිතනවා ඔයා දවස් 7ට පාට 7ක් ස්ට්‍රැප්ස් බඳින්න කැමති ඇති කියලා. ඉතින් එහෙනම් මේ වීඩියෝ එක ඔයාට ඉතින් ඒකෙම තේරෙනවා ඉතින් අද මොකද්ද ගෙනල්ලා තියෙන්නේ කියලා. ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ ස්මාර්ට් වොච් එකක්. අනිවාර්යෙන්ම වීඩියෝ එකට යන කලින් subscribe කරන්න, like කරන්න, share කරන්න. වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. හරි. ඉතින් මේකේ පෙට්ටිය ගැන කතා කරොත් උඩින්ම සඳහන් වෙලා තියෙනවා T24 Pro Max කියලා. ඒ වගේම මේක කස්ටමයිස් කරගන්න මේකට ඩවුන්ලෝඩ් කරගන්න ඇප් එකක් තියෙනවා Hi Watch Pro සහ LSSD කියන ඇප් දෙකෙන්ම අපිට මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම මේ ලොකු වෝල්පේපර් එකක් දීලා තියෙනවා. 7 in 1 strap කියලා මේකේ සඳහන් වෙලා තියෙනවා. ටච් සෙන්සිටිව් එකක් තියෙනවා. BT call, BT camera, ඒ කියන්නේ Bluetooth camera එකක් තියෙනවා සහ Bluetooth call එකකුත් තියෙනවා. ඒ වගේම ඉතින් මියුසික් තියෙනවා, හાર્ට් රේට් තියෙනවා සහ ස්පෝර්ට්ස් උත් තියෙනවා. පිටිපස්සට ගියොත් බලා ගන්න පුළුවන් වෙන්නේ අපිට 2 inch වගේ ෆුල් ස්ක්‍රීන් එකක් තියෙනවා. මං හිතන්නේ මේක 2 inch වගේ තමා ස්ක්‍රීන් එක එන්නේ. සහ මැසේජස් තියෙනවා, sensitive touch, calling, sport mode, weather, stopwatch, remote control cam. ඒ ගැන පොඩ්ඩක් බලන්න ඕනේ. මම සාමාන්‍යයෙන් ඒ ගැන ටිකක් අහලා නෑ. Music control, step count, Sedentary remind එකකුත් තියෙනවා සහ phone find එකකුත් අපිට බලා ගන්න පුළුවන්. සහ අපිට made in China කියලා තියෙනවා. හරි. එතකොට මෙතන තව ඔයාලට පේනවා ඉතින් මං හිතනවා App Store කියලා තියෙනවා සහ Android කියලා තියෙනවා. ඒ කියන්නේ මේක ඇවිල්ලා අපිට අර ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් විදිහට තමයි මේ තියෙන්නේ. හරි. අපි ඉතින් වැඩි කතා නැතුව මේක අන්බොක්ස් කරන් බලමු. හරි. 1 2 3. Oh nice. නියමයි. පාට හතක් තියෙනවා. ස්ට්‍රැප් හතක් තියෙනවා පාට හතකින්. හරි. මේ ඉතින් ඉතින් වොච් එක. අපේ වොච් එක තියෙනවා මෙතනින්. පේනවා ඉතින් අපි මේක පැත්තකින් තියාගමු පොඩි වෙලාවකට. ඉතින් හැම T800 T900 වගේ එන හැම වොච් එකටම වගේ මේකටත් ඇවිල්ලා තියෙනවා ලොකු මැග්නටික් පවර් කේබල් එකක්. පේනවනේ. හරි. ඒකත් අපි පැත්තකින් තියාගමු. ඉතින් මේ තින්නේ පළවෙනි අපේ ස්ට්‍රැප් එක. මං තෝරගන්නවා මෙන්න මේක. ඉතින් මේක ඇවිල්ලා සිලිකන් රබර් එකක්, රබර් මේකක්. ඒකත් මරු. මේ බ්ලැක් එකකින්, ඒකෙම බ්ලැක් එකක්. ඒ කියන්නේ පොඩි මේ ඩිසයින් එකට ගියපු එකක් මේක. සහ මෙතනින් බලා ගන්න පුළුවන් ටිකක් විශේෂයි. නිකන් ඒක මැග්නටික් වගේ යන එකක්. මං හිතන්නේ මේ මැග්නටික් වගේ එකක් යන එක. මේකත් ලස්සනයි. හරි. මෙතනින් බලන්න පුළුවන් මේ වගේම කලර්ස් දෙකකින් එන රබර් ස්ට්‍රැප් දෙකක්. ඒකත් මරු. ඉතින් T800 900 ලගේ එන නෝමල් රබර් ස්ට්‍රැප් එකේම රෙදි වගේ ස්ට්‍රැප් එක ගියපු ඩිසයින් එකක් තමයි තියෙන්නේ. මේ වගේ බලා ගන්න ඕන මේ. මෙන්න මේ වගේ ස්ට්‍රැප් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයා ඔෆිස් යන කෙනෙක් නම් ඔයාට හරියන්නේ මෙන්න මේ වගේ ලෙදර් ස්ට්‍රැප් එකක් තමයි. ඉතින් ඒකත් ඒගොල්ලෝ ඔයාට දීලා තියෙනවා. හරි. අපි ඉතින් මේක පොඩ්ඩක් අයින් කරලා අපි යමු අපේ වොච් එක කොහොමද කියලා බලන්න. ඉතින් මේ තියෙන්නේ වොච් එක. හරි. අපි මේකේ ෆ්‍රේම් එක ගැන කතා කරොත් ඒගොල්ලෝ දීලා තියෙන්නේ මේ වගේ ඇලුමිනියම් ෆ්‍රේම් එකක්. ඒගොල්ලෝ මේ වගේ තමයි ඒගොල්ලෝ ඒක ඩිසයින් කරලා තියෙන්නේ ඒගොල්ලෝ ඇලුමිනියම් වලින්. හරි. ඉතින් 2 inch වගේ මං කලින් කිව්වත් වගේ තියෙනවා ඩිස්ප්ලේ එකක් ලස්සන. ඒ වගේම පැත්තෙන් පේනවා ස්ක්‍රෝල් කරන බටන් එක තියෙනවා සහ පවර් ඔන් ඔෆ් බටන් එක තියෙනවා. ඉතින් මේ පැත්තට ගියාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් සවුන්ඩ් සිස්ටම් මං හිතනවා අපිට සවුන්ඩ් සිස්ටම් එකකුත් තියෙනවා. සින්දු එහෙම අහන්නේ මේ, ඒ කියන්නේ ඇහෙන්නේ මේ මෙන්න මේකෙන් තමයි. මේකට ගියාට පස්සේ එනවා මැග්නටික්. පවර් ඒ කියන්නේ අපි චාර්ජ් දාද්දි මේකට තමයි අපි මේ මැග්නටික් එක මෙහෙම සෙට් කරන්නේ. මේකත් මං ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ වගේ ඒකකින් මෙන්න මෙහෙම මේ වගේ තමයි මැග්නට් එක සෙට් කරන්නේ. තේරෙනවනේ? මේක සෙට් කරලා සාමාන්‍යයෙන් වැටෙන්නේ නැති තැනක තිබ්බොත් තමයි හොඳ. ඉතින් මේ වගේ එකක් සාමාන්‍යයෙන් ඕගොල්ලන්ට එක එක ගණන් වලට ගන්න පුළුවන් එක එක තැන් වලින්. ඉතින් මම නම් මේක ගත්තේ රුපියල් 5000කට. මීට වඩා අඩු තැනුත් ඇති මම හිතන විදිහට. මේක ඉතින් ඒගොල්ලෝ ගද්දි කිව්වා මේකට වතුර යවන්න එපා, බිම වට ගන්න නැතුව එහෙම පරිස්සමෙන් පාවිච්චි කරන්න කියලා. මොකද මේවට එහෙම සාමාන්‍යයෙන් ක්වොලිටි එක හොඳයි. බට් සාමාන්‍යයෙන් ඉතින් වොරන්ටි එකක් මේකට නැත. ඒක තමයි ඉතින් සරලවම කිව්වොත්. හරි. ඉතින් අපි මේ ඔන් කරමු වොච් එක. ඉතින් මේක ඔයාලට ඔන් කරගත්ත පස්සේ ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. හරි. පේනවනේ එක එක ඩිසයින් වලට එකම එක දාන්න පුළුවන්. ඉතින් මේ තියෙන එක මේකක් සහ මේ තියෙන තව එකක්. මේක බලා ගන්න පුළුවන් ඔයාලට. මේකත් නිකන් අර ලක්සරි ලුක් එකක් තියෙනවා මේ වෝල් පේපර් එකේ. ඉතින් මේ වගේ තමයි තියෙන්නේ වෝල් පේපර්ස් ටික ගත්තොත්. ඉතින් මේ පැත්තට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට ඩේට් එක, කැල්කියුලේටර් එක ගන්න, හાર્ට් රේට්ස්, අනම් මනම්, ඉතින් මියුසික්, ඒ වගේ ගොඩක් ඒවා ඔයාලට බලා ගැනීමේ හැකියාව තියෙනවා. හරි. සහ මෙහෙට ගියත් ඉතින් ඔයාලට ඒරෝබික් මූඩ් එක, මේක ඩිසයින්ස් තියෙනවා ස්ටයිල් 1 එහෙම කියලා, Wi-Fi, torch එක, ස්ටොප් වොච් අනම් මනම් හැම දෙයක්ම ඔයාලට බලන්න පුළුවන්. ඉතින් නෝමල් වොච් එක වගේම මේ වගේ තියෙනවා ෆීචර්ස් ගොඩක්, ගේම්ස් අනම් මනම් හැම දෙයක්ම. එක එක ඒවා තියෙනවා. ඉතින් නෝමල් T800 900 වගේ වොච් එක වගේම තමයි, වෙනසක් නෑ. වෙනසකට තියෙන්නේ අපිට පාට හතකින් ස්ට්‍රැප් හතක් එන එක. ඉතින් ඔය ටික තමයි අදට වීඩියෝ එකෙන් ඉන්නේ. එහෙනම් වීඩියෝ එක බැලුවා නම් හොඳයි නම් අනිවාර්යයෙන්ම ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න. ආයෙත් මේ වගේ සුපිරිම වීඩියෝ එකකින් සෙට් වෙමු. බයි.